අපි ගොඩ දෙනෙක් ක්ලාස් යනවාදී ඒ වගේම යුනිවර්සිටි ලෙක්චර්ස් වලට යනවාදී මේ වගේ තැන් වලට ස්ටයිලිෂ් විදිහට අඳින්දි මගේ ඔපිනියන් එකට අනුව අපේ අවුට්ෆිට්ස් වල තියෙන දේවල් තුනක් තියෙනවා. එක ඒවා සිම්පල් වෙන්න ඕනේ. වැඩි කැලි බැලන්නේ ඉතින් සිම්පල් අවුට්ෆිට්ස් මොකද ඒවා ඇඳගෙන ඉන්න පාස් වෙන්නත් එපයි. දෙක ඒවා ස්මාර්ට් ලුක් එකක් දෙන්න ඕනේ. ගොම් පාට නැති ස්මාර්ට් කොල්ලෙක් විදිහට පේන්න ඕනේ ආවා. තුන තමයි ඒවා ඩීසන්ට් වෙන්න ඕනේ. ඉගෙන ගන්න තැනක් කියන්නේ වැදගත් තැනක් ඉතින් මේ වගේ තැන් වලට රස්සිය අදුකාරය වගේ ගිහිල්ලා හරියන්නේ නැහැ. ඉතින් ඒවා ඩීසන්ට් ලුක් එකක් දෙන්න ඕනේ. ඒ හින්දා මම අද කතා කරන්නේ මේ දේවල් තුනම තියෙන ඔයගලන්ට ක්ලාස් වලට යුනිවර්සිටි යන්න පුළුවන් අවුට්ෆිට්ස් පහක් ගැන. What's up boys, menstruation salute channel එක අද කිචුර ලොකම සාදරයෙන් පිළිගන්නවා. වාචන් රාහුල් කියනනම් මම don't care in මේ channel එක මම fashion fitness grooming පැත්තෙන් ඔයගලන්ට ජීවිත improve කරන්න උදව් කරන විතර නෙවෙයි. girls ලා ගැන ජීවිතය සාර්ථක වෙන්න කොහොමද මේ හැම දෙයකටම මම උදව් කරනවා. ඉතින් ඔයත් වගේ ජීවිතය improve කරන්න හදන කෙනෙක් නම් channel එක sub කරලා notification බලලා අපේ channel එක set වෙන්න මම උඹට එක් කරන්න උදව් කරනවා. එහෙනම් අපි කෙලින්ම යමු outfits වලට. පළවෙනි outfit එක මොකද්ද? t-shirt plus denim combo එක. මේක හරි basic outfit එකක්. හැමෝම දන්න විදිහට හැමෝම ඇඳලා දෙනි. ඒත් වා මේක හරි විදිහට ඇඳද්දි මේක simple වුණත් හරිම stylish outfit එක. t-shirt එක stylish විදිහට ඇඳි දිවා බලන උන දේවල් දෙකක් තියෙනවා. එක t-shirt එකේ fit එක. ලොකු oversize එකක් වඳින්න පායි. oversize t-shirt වලින් එන්නේ නිකන් street style vibe එකක්. මේ වගේ තැනකට decent විදිහට ගැලපෙන්නේ නැහැ. ඒ හින්දා හරි fit එක වඳින්න ගොඩක් ලොකු නැති, ගොඩක් හිරක් නැති ඇඟට ගාන්ට් set වෙන. දෙවෙනි එක තමයි ගොඩක් designs logo තියෙන ඒවා අඳින්න එපා. අර කලින් කිව්වා වගේ smart decent look එකක් දෙන්න ඕනේ මෙතන. ඒ හින්දා ලොකු patterns logos තියෙන ඒවා avoid කරන්න. well fitted plain t-shirt මේ වගේ තැන් වලට අඳින්න. මෙතනදි කකුල් වලට නම් ඉතින් මම නම් කියන්නේ සපත්තු දාන්න සෙරපු අඳින්න එපා. මම කලින් කියලා තියෙනවානේ සෙරපු අඳින්න එපා කියලා. ඉතින් ගොඩක් කට්ටි එකට ඇකට කඩා පෙන්නන මගේ සෙරපු දාන්න එපා කියන්නේ මාරකයි මේ කාරකයි මේක කියලා. මේ වගේ තැනකට යද්දී අපි decent විදිහට යන්න එපා. ලොකු ලොකු සංකීර්ණ සපත්තු දාන්න ඕනේ. simple white sneaker දෙයක් ගන්න හැමදාම අඳින්න පුළුවන්. මොකද ඒක ඕනම outfit එකට අඳින්න පුළුවන්. හරිම simple ලොකු කැපිලා පේන්නේ නැහැ මේවා. ඔයා ගද්දි මේක හැබැයි වැඩි කුණු ගෑවෙන්නේ නැති හැමදාම උන තඳින්න පුළුවන් දැක් ගන්න. එතකොට තමයි ඔයාට ගේමන් නැතුව හැමදාම අඳින්න පුළුවන්. සතියේ එකපාරක් මේක පිරිසිදු කරන්න ඇති. අනිත් හැමදාම උනත් ඔයාට අඳින්න පුළුවන්. එහෙම නැත්නම් හොඳම දේ සනිස් දැක් අඳින්න. ඔය නිකන් බාට කැලි දෙකක් දාගෙන යන්න එපා. දෙවෙනි outfit එක අපි denim එක හැමෝම තියෙද්දි අපි t-shirt එක මාරු කරගමු flannel එකට. flannel එකයි denim එකයි පෙහ කරාම simple smart decent look එකක් දෙනවා වගේම තව එකක් දෙනවා මොකද හොඳ mature look එකක් පරණත look එකක්. ඔයා සාමාන්‍ය උඹේ වාසිය උන්ට වඩා පොඩි වගේ පේනවනම් හොඳම outfit එක තමයි මේක. මොකද එතකොට වා පොඩක් වැඩිමල් වගේ පේනවා. මමත් ඉස්සර එහෙමයි. මගේ වාසියෙන්ට වඩා මම බාල විදිහට පේන්නේ දැනුත් එහෙම තමයි. ඉතින් මම ක්ලාස් යන කාලේ ගොඩක් මෙන් ද outfit එක තමයි මේ flannel එකයි denim combo එක. මෙතනදී කකුල්ට ලෝෆර්ස් පාවිච්චි කරන්න. ලෝෆර්ස් තමයි මේ ලුක් එකට හොඳටම ගැලපෙන්නේ. මම කතා කරලා තියෙනවා ලෝෆර්ස් ගැන. එහෙම මම කරපු වීඩියෝ එක ස්ටයිලිෂ් විදිහට අඳින්න කැමති හැම කොල්ලෙක් ගාම වගේ තියෙන ඕන සපත්තු පහක් කියලා. ඒක මම උඩින් දාන්න ඒ ගිහිල්ලා බලන්න. ඒකදී මම මේ සපත්තු ගැන සා ඒවා අඳින්න පුළුවන් මොන වගේ තැන් වලද කියලා ගොඩක් විස්තරව කතා කරනවා. ඉතින් ලෝෆර්ස් තමයි හොඳටම ගැලපෙන්නේ මේ outfit වලට. තුන්වෙනි outfit එක polo plus chino combination එක. polo කියලා කියන්නේ t-shirt වලින් තියෙන ක්ලාසිම t-shirt එක. ඉතින් මේක ඔයා chino එකක පෙයා කරා කියන්නේ එන ලුක් එක හරිම ක්ලාසික ලුක් එක. මේ outfit එකයි තියෙන්න ඕනේ තුනම තියෙනවා. simple smart ඒ වගේම decent. polo එකක් වඩ මේ විදිහට ක්ලාස් එකෙන් විතර නෙමෙයි ඔයාලට ඔෆිස් එකෙන් දින්නත් පුළුවන් formal විදිහට. මොකද ගොඩම polo සඳින්නේ business casual විදිහට. ඉතින් ඔයා කල්පනා කරනවා නම් කොහෙන්ද මම හොඳ quality polo ටිකක් ගන්න කියලා. මම ඔයගලන්ට කියන්න අද video එක sponsor එක ගැන empire clothing club. empire clothing club එකේ polos මම දැන් අවුරුද්දක විතරද පාවිච්චි කරන්නේ. ඔයගොල්ලෝ මගේ instagram එක බලනවා මම ගොඩක් මේ polos එක photos ගහලා videos දාලා තියෙනවා. මම personally ගොඩක් polos ඇඳලා තියෙනවා එක එක brand වල. ඒත් empire clothing club එකේ polos තරම් quality polos මට වෙන කොහෙවත් හම්බෙලා නැහැ. මොකද මේවා polycotton වගේ පිටරටින් import කරපු හරිම premium materials වලින් තමයි හදලා තියෙන්නේ. ඒ වගේම හල්ලද්දිත් හරිම soft. මම ඇඳන් ඉන්නේ ඒ polo එකක් තමයි. තව ලොකුම දෙයක් මොකද මේක අපේ ලංකාවේ brand එකක් ඉඳලා ඒගොල්ලෝ හදන්නේ ලංකාවේ ක්ලයිමේට් එකට හරියන්නේ. ඇඳන් ඉන්න අපහසු නැහැ, දාඩිය දාන්නේ හරිම බ්‍රීදබල්. ඒ කියන්නේ හොඳ වාතාවරණයක් ලැබෙනවා ෂර්ට් එක ඇතුළේ. ඒ හින්දා අපිට මේක ගොඩක්ම ගැලපෙනවා. මට තව දෙයක් කියන්න ඕනේ. මේක මගේ පළවෙනි ස්පොන්සර් එකේ හින්දා මම කවදාවත් මේ channel එකේ මම විශ්වාස කරන නැද්දක් මම පාවිච්චි කරන නැද්දක් උඹලට රෙකමෙන්ඩ් කරන්නේ නැහැ. මට කොච්චර ලොකු brand ඉල්ලක් හම්බුණත් මම කවදාවත් මම විශ්වාස කරන නැද්දක් මේකේ ප්‍රොමෝට් කරන්නේ නැහැ මම channel එකේ. ඒ වගේම තමයි සාමාන්‍ය කොල්ලෙකුට afford කරන්න බැරි දෙයක් මම කවදාවත් මේ channel එකේ ප්‍රොමෝට් කරන්නේ නැහැ. මම එහෙම කරලා තිබ්බනම් එහෙම කමෙන්ට් එකක් දාලා බැනලා channel එකට unsubscribe කරන්න. මොකද මං උඹලට බොරුවක් කරලා තියෙන හින්දා. ඉතින් මම ඇත්තටම මේක විශ්වාස කරන brand එකක්. ඒක තමයි මම උඹලට මේක recommend කරන්නේ. ඒ වගේ මේ කට්ටියක මට හොඳ friendship එකක් තියෙනවා. ඒ හින්දා මම ඒගොල්ලන්ට කිව්වා මගේ audience ලාට හොඳ deal එකක් දෙන්න කියලා. ඉතින් ඒගොල්ලෝ මට link එකක් දුන්නා. මේ පල්ලෙහා දාලා තියෙන link එක description box එකේ. ඒකට ගියාම ඒකේ තියෙන හැම එකක්ම වගේ හොඳ discount එකක් දාලා තියෙනවා ඔයගොල්ලන්ට. ඒකටත් link එකක් දුන්නා. discount code එක men's fashion missel කියලා. මේක ඔයා ගහපුවම වගේ order එකෙන් 5% අඩු කරගන්න පුළුවන්.
මේක මගේ ඔඩියන්ස්ලටම ස්පෙෂල් ඩීල් එකක් ඩිස්කවුන්ට් කෝඩ් එක මෙන්ස් ෆැෂන් සෙල් මම දන්නේ කොච්චර කාල මේක තියෙයිද කියලා ඉතින් සයිට් එකට ගිහිල්ලා බලන්න එක එක ඩිසයින් වලින් එක එක පාට වලින් ගොඩාක් පොලොස් තියෙන වරයිටි එක ඔයගලන්ට කැමැතිය තෝරගන්න පුළුවන් ඔයාලට ගැලපෙන විදිහට ඒ වගේම මේ කෑෂ් ඔන් ඩෙලිවරි තියෙනවා ඔයගලන්ට ගෙදරට ගෙනාවට පස්සේ සල්ලි දෙන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ මේක ශ්‍රී ලංකාව පුරාම ඩිලිවර් කරනවා දවස් දෙක තුනක් විතර යන්නේ ඔයා ඉන්න තැන නෝ පොඩ්ඩක් වෙනස් වෙයි ඒක ඔයා හොඳ ක්වොලිටි පෝලයක් ගන්න බලන්න ඕන එම්පයර් ක්ලෝදින් ක්ලබ් චෙක් අවුට් කරන්න ලින්ක් එක තියෙනවා පල්ලෙයා මේ ඔට්ෆිට් එක කකුල් දෙක දාන්නේ මොනවද කියලා බලන්න ඕන ස්නීකර්ස් හරි ලෝෆර්ස් හරි තෝරගන්න අනිත් ඒවා දාන්න එපා හොඳ ක්වොලිටි පෝලයක් ඇඳලා කකුල් දෙකට සෙරපු දෙයක් දාන්න එපා ඒක ගැලපෙන්නේ නැහැ එහෙනම් ස්නීකර්ස් හරි ලෝෆර්ස් හරි අඳින්න මේ ඔට්ෆිට් එකත් එක්ක නම්බර් 4 අපි දැන් චීනෝ එක හැමම තියෙද්දි පොලෝ ටී-ෂර්ට් එක මාරු කරගමු ඩ්‍රෙස් ෂර්ට් එකට ඔයගොල්ලෝ දන්නවදිනේ ඩ්‍රෙස් ෂර්ට් එකක් තරම් ඩීසන්ට් ෂර්ට් එකක් වෙන නැහැ කියලා ඉතින් මේක චීනෝ එකක් එක පෑ කරා මේන ලුක් එක හරිම ඩීසන් හරිම ගැලපෙනවා මේ වගේ ක්ලාස් ලෙක්චර්ස් වගේ දැනගට ඔබ කෙට්ටු එකක නම් ඔබට ගොඩක් ගැලපෙයි මේක ටී-ෂර්ට් අඳින්නට වඩා මොකද මේ වගේ අද්දිකට එන හින්දා ඔබේ කෙට්ටු ගතිය වැඩි පේන්නේ නැති වෙයි ඒ වගේම තමයි ඔයාට ඕන නම් මේකේ चीन के मारू कर ड्रेस पैंस देख मेक वगे एक मेस दी चीनो पास कुमार मेवागे उड़ाला चीनो समय मुद्र हरियाणा मित्र दी कल आटो स्नीकर्स अंदा लोफर्स अंदा मे दौर अवट गल मम्मी पेन तीन मेक ट्राई कल नील पार क्लास नंबर फाइव लास्ट नी अड़ अवट कदा लांग स्लीवे कागो पैंस लांग स्लीवे हर मोडर्न एजी लुक इधम कागो पैंट्स पे आकर हम स्टाइलिश लुक कमेनो मेतन कलिंग आउटफिट कम बट लांग स्लीव गोड़क वासीवे मे आउटफिट अवधानता है कागो पैंट्स मगते कागो पैंट्स लोक क्याली बैली फोकस गोड़ा कागो पैंट्स गंटेप एक डीसेंट लुक मुद मिनिमलिस्टिक पैटर्न गोड़क नदी सा प्लेन कलर कागो पैंट्स गबा तो मगतने मेकना मेने के सबत्त गल स्नीकर् सारे लोफर सारी अंदा मेने का सारी अंदा हिंदा स्नीकर्स पावच कर मे आउटफिट इवागे मैं हितना मक अन्नती ज्युवेल सूत व्याकर मेम वॉचस नेक्लेस आगे रिंग्स गुड़ाक लोक रिंग्स अंदा दिखा कुपरी मगे मदन मैती ज्युवेल अंदा हरी मैं वीडियो अखरा हेम को ज्युवेल की मम्मी उड़ींदा अना एक मे वीडियो के वारे बल्ड एना को नदर मम्म हितना मे वीडियो का क्लास वर्ल्ट लक्चर्स वर्ल्ट स्टडी उदाला उदाहरण वीडियो लाइक कर रही है ये मैं चैनल के फिटी के अंड हरी मना सब सब्सक्राइबर्स अदाकने मम्म फल वीडियो अपलोड करें मे चैनल के आवृत्ति डिसंबर रेखा मे आवृत्ति डिसंबर रेखा फिटी के उदाहरण එහෙනම් පුළුවන් තරම් යාළුවන්ට මේ ෂෙයා කරලා සබ්ස්ක්‍රයිබ් කරන channel එකට ඉක්මනින්ම තව දවස් පහක් වගේ තියෙන ෆියුටි කේක් ගහපු ගමන් මම Q&A වීඩියෝ එකක් කරන ඔයගලන්ට ඕන දේ මම අහන්න පුළුවන්. ඒකට අදාළ ප්‍රශ්නත් ඔයගොල්ලෝ comment section එකේ දාන්න. ඔයගලන්ට මොනවද මගෙන් දැනගන්න ඕනේ කියලා. ඒවට මම උත්තර වෙන වීඩියෝ එකක් හදලා දෙන්න. ඒත් එක්ක මේ Empire Clothing Club එක check out කරන්න අමතක කරන්න නැතිව link එකේ පල්ලා තියෙනවා. ගිලබන් site එකට ගොලඟේ. අපි එන ගිල ගිරිය සෙට් එකමු. ජය